මේ අපේ ඇක්ටන් පන්සලේ ඉස්සරහා තියෙන ජාතික කොඩිය, ඇමරිකාවේ ජාතික කොඩිය, මේකට කියන්නේ the Star Spangled Banner. තරු වලින් බබලන දජය. එතකොට දැන් ඊයේ තිබුණා 250 වන නිදහස් සැමරුම. දැන් එතකොට රටේ හැම තැනම ඊයේ මල්වැඩි සංදර්ශන තිබ්බා. ඉතින් නිදහස කියන්නේ ජුලයි පොත් නිදහස බොහෝම උත්කර්ෂවත් අන්දමින් ඇමරිකාවේ පවත්වනවා. ඉතින් ඒකට හේතුවක් තියෙනවා. ඇයි එහෙම වෙන්න හේතුව? විශේෂයෙන් මේ ඇමරිකාවේ ඇමරිකන් දජය, මේ Star Spangled Banner කියන එක බොහෝම ආරක්ෂා කරන එකක්, ගෞරව කරන එකක්. ඉතින් මේක දානකොට උනත් මේක සමහර වෙලාවට මේකේ එක එක නීති තියෙනවා කොඩිය පාවිච්චි කරන. ඉතින් ඒ වගේම මේ නිදහස කියන එක ගත්තාම ඒක පිටිපස්සේ ලොකු කතාවක් තියෙනවා. ඉතින් ඒක 1775 ඇමරිකාවේ ඇති වුණා the War of Revolution. The War of Revolution කියන්නේ ඇමරිකාවේ ඇති වෙච්ච නිදහස් සටන. ඒකට හේතුව තමයි ඒ වෙනකොට ඇමරිකාව බ්‍රිතාන්‍ය යටත් යුද්ධයක් වෙලා තිබේ. බ්‍රිතාන්‍ය විසින් තමයි ඇමරිකාව අල්ලගෙන හිටියේ. එතකොට බ්‍රිතාන්‍ය විසින් ඇමරිකානු ජනතාවගෙන් අධික විදිහට බදු අය කරා. ඒකට හේතුව තමයි බ්‍රිතාන්‍යත් සෑහෙන යුද්ධ කරලා, විශේෂයෙන් ප්‍රංශයත් එක්ක එහෙම යුද්ධ කරලා සෑහෙන ආර්ථික වශයෙන් අපහසුතාවයක හිටියේ. ඒක මගහරවා ගන්න මොකද කරේ? ඇමරිකාවේ හිටිය ජනතාවගෙන් සල්ලි ගන්න ගත්තා, බදු ගැහුවා. එතකොට ඇමරිකාවේ හිටිය ජනතාව ඒකට සමහර දැන් බ්‍රිතාන්‍යයෙන් ඇවිල්ලා ඇමරිකාවේ පදිංචි අයත් හිටියා. ඒ වගේම ඇමරිකාවේ මුල් පුරවැසියොත් හිටියා. ඊට පස්සේ දැන් මෙයාලා කිව්වා දැන් ඇමරිකාව නියෝජනය කරන්න බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ කවුරුත් නැහැ. නමුත් එහෙන් ගන්න තීන්දුව తీරන මෙහෙට බලපාන, ඒ වගේම ඒව නඩත්තු කරන්න මෙහෙන් සල්ලි ගෙනියනවා. ඒකට විරුද්ධ වෙලා මොකද කරේ? ඒකට විරුද්ධව තමයි බ්‍රිතාන්‍යයට විරුද්ධව මෙයාලා සටන් කරේ. අන්න ඒ සටනින් තමයි ඇමරිකාව ජයග්‍රහණය කරලා 1776 ජූලි මාසේ 4 වෙනිදා නිදහස ලබා ගත්තේ. ඒ නිදහස ලබාගෙන ඊට පස්සේ තෝමස් ජෙෆර්සන් Declaration of Independence Declaration එක යෝජනා කළා. ඒ නිදහස් සටනින් පස්සේ තෝමස් ජෙෆර්සන් ඇමරිකාවේ ෆවුන්ඩින් ෆාදර්ස් ලාගේ මූලිකයා. එයා තමයි කෙටුම්පත් කරේ Declaration of Independence කියන ડોකියුමන්ට් එක. ඊට පස්සේ ඒකත් එක්ක එකතු වෙලා තමයි ඔය ජුලයි 4 ඉන්ඩිපෙන්ඩන්ස් ඩේ එක සමරන්න පටන් ගත්තේ. ඉතින් එදා ඉඳලා හැමදාම කියන්නේ ජුලයි 4 හවසට ෆයර්වර්ක්ස් තියෙනවා. ඉතින් ඒක බොහොම උත්කර්ෂවත් අන්දමින් සමරනවා ඇමරිකාවේ නිදහස. එතකොට අද වෙනකොට දැන් ඊයට වෙනකොට අවුරුදු 250ක් සමරුණා. ඉතින් ලෝකෙට ඇමරිකාව සම්බන්ධයෙන් දැනගන්න හුඟක් කරුණු තියෙනවා. මොකද දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ ලෝකෙ හුඟක් රටවල් වැටෙනකොට දියුණු වෙලා ආපු ප්‍රධාන රටක් තමයි
ඇමරිකාව කියලා කියන්නේ. ඉතින් ඒකට නොඑක් කාරණා තියෙන අතර මේ ඇමරිකාවේ මූලික සැකස්ම ගත්තාම අනිත් රටවල් වලට වඩා සම්පූර්ණ වෙනස්. දැන් අදට උනත් යුරෝපයේ පවා මොකද යුරෝපයේ හුඟා පරණ රටවල් තියෙන වුණාට දැන් අපි දන්නවා ඒ යුරෝපයේ ඉතිහාසය ගත්තාම යුරෝපයේ හුඟා පරණ රටවල් තියෙන වුණත් මේ අවුරුදු 250කින් ගොඩනැගිච්ච මේ ඇමරිකානු ශිෂ්ටාචාරය කියන එක දැන් ඒ කියන්නේ ලෝකේ පරණ ශිෂ්ටාචාර හැම එකක්ම බිඳ වැටලා ඔක්කොම දැන් අලුතෙන් ගොඩනැගිච්ච ඇමරිකානු ශිෂ්ටාචාරය තමයි දැන් ඉතින් අල්ලගන්න බලන්නේ. ඉතින් ඒක තමයි ඇත්ත කතාව. ඉතින් ඇයි මෙහෙම උනේ කොහොමද කියන එක දිහා බලපුවාම ඇත්තටම ඇමරිකාවේ ඒ කියන්නේ මුල ඉඳලම ඇමරිකාව ගොඩනැගිලා තියෙන්නේ අපින් ඔයතුවාට ඒ කියන්නේ ජාතිකත්වයේ මත වීරත්වය කැපවීම ඊට පස්සේ දරා ගැනීමේ හැකියාව ඒ හැම දෙයක් එක්කම විශ්වාසය. ඉතින් අන්න ඒ මූලික මිනිස් ගුණාංග වලින් තමයි ඇමරිකාව හැදිලා තියෙන්නේ. ඉතින් නමුත් දැන් ලෝකේ හුඟක් විශේෂයෙන් ආසියාතික රටවල් එහෙම ගත්තාම ඒ රටවල් මේ ඇමරිකානු සංස්කෘතිය ඇමරිකානු ශිෂ්ටාචාරයේ ෆලෝ කරනවා කියලා කරන්නේ එක පැත්තකින් ඇත්තට මේ බාහිර මේ ඔය තිබෙන තාක්ෂණයේ විද්‍යාව වගේ දේවල් එක්ක යන්න බලන එක තමයි. නමුත් ඇත්තටම ඒකෙන් ගත්තාම ඇමරිකාව කියලා කියන්නේ ඇග්‍රිකල්චරල් කන්ට්‍රි එකක්. මේකේ රටේ ටිකක් ඇතුළට යනකොට තියෙන ඔක්කොම වගාවන් තියෙන්නේ. ඉතින් එහෙම ගත්තාම මේ වැරදි කියවීමක් තමයි හුඟක් ලෝකේ හුඟක් රටවල් වලට ඇමරිකාව සම්බන්ධයෙන් තියෙන්නේ. ඉතින් අද වෙනකොට එක පැත්තකින් බොහෝ අය කියන්නේ මේ යුද මානසිකත්වයක් තියෙන හැමදේම කඩාකප්පල් කරන රටක් විදියට තමයි සමහරලාට ඇමරිකාව ගැන දකින්නේ. ඒක වර්තමාන දේශපාලන තත්ත්වයක් එක්කත් එහෙම හිතන්න හේතු වෙලා තියෙනවා. ඒක කොහොම වුණත් මේ අවුරුදු 250ක් සමරන නිදහස සමරන වෙලාවේ ඇමරිකාවේ මේ ජාතික කොඩිය ඒ වගේම ජාතික ගීය මේ දෙක කියන්නේ සුවිශේෂී කාරණා දෙකක්. එහෙම ගත්තාම මේ ජාතික ගීය හැදෙන්න එක හේතුවක් වුණා. දැන් 1775 ඒ War of Revolution නිදහස් සටන තිබ්බට පස්සේ 1776 ජූලි 4 වෙනිදා නිදහස ලබා ගත්තා. ඊට පස්සේ මොකද වුනේ? බ්‍රිතාන්‍ය නැවතත් ආයෙ කැරකිලා ආවා මේ ඇමරිකාව අල්ලගන්න. මේ යුද්ධ කරන්න පටන් ගත්තා. මොකද ඇමරිකාවේ හුඟක් ධනෙ යාලට ගන්න පුළුවන් වුණා. දැන් මේ ඔක්කොම නැති වෙච්ච හින්දා මෙයාලා බැලුවා ආපහු ඇමරිකාව අල්ලගන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ 1812 දී ආපහු යුද්ධයක් ආවා. ඒක තමයි War of 1812 කියලා කියන්නේ. අන්නේ යුද්ධෙදී බෝල්ටිමෝර් වල මැක්හෙන්රි පෝර්ට් එක කියන තැන සුවිශේෂ ස්ථානයක්. එතකොට ඒ කතාව අහන්න ඕන කතාවක්. මොකද ඒකෙන් හුඟක් මේ කියන්නේ ඇමරිකාවේ ඉතිහාසයේ ඉතාම වැදගත්ම සම්දිස්ථානයක් තමයි අද වෙනකොට මෙන්න මේ මැක්හෙන්රි මේ පෝර්ට් එකේ මේ සිද්ධ වෙච්ච සිද්ධිය ජාතික ගීය ඊළඟට ජාතික කොඩිය අභිමානය අනිත් ඒ තමයි දැන් මේ we trust in God කියන මෙන්න මේ කාරණා මේ ඇමරිකානු මේ ජාති අභිමානය ඔසවලා තබන්න මූලික වෙච්ච සිද්ධිය තමයි මේ මැක්හෙන්රි පෝර්ට් එකේ මේ බෝල්ටිමෝර මැක්හෙන්රි පෝර්ට් එකේ වෙච්ච යුද්ධය. ඒක උනේ මෙහෙමයි. දැන් මේ බ්‍රිතාන්‍ය ආපහු ඇමරිකාව අල්ලගන්න යුද්ධ කරන්න පටන් ගත්තානේ. ඒ යුද්ධ කරන්න පටන් ගත්ත වෙලේ මෙයාලා මොකද කරේ? සිරකාරයෝ ඇමරිකානු සිරකාරයෝ අල්ලගත්තා. අරගෙන එයාලගේ විශාල නැව් ප්‍රමාණයක් තිබ්බා ඔය බෝල්ටිමෝර් වල මුහුදේ. ඒ නැව් වල තමයි මේ සිරකාරයෝ ඔක්කොම හිර කරලා තියාගෙන හිටියේ. ඉතින් ඇමරිකාවෙනුත් බ්‍රිතාන්‍ය ජාතිකයෝ සිරකාරයෝ විදියට අල්ලගෙන හිටියා.
ඉතින් ඒ අතරේ දැන් මෙයාලා අතර කතා බහක් වුණා මේ සිරකාරයෝ හුවමාරු කරගන්න. ඒ අතරේ එක ලෝය කෙනෙක් හිටියා. එයා තමයි ෆ්‍රැන්සිස් ස්කොට් කී කියන ලෝය. ඉතින් මෙයා ලෝය කෙනෙක් වගේම එක පැත්තකින් මෙයා සාහිත්‍යයටත් සම්බන්ධයි. ඉතින් මෙයා මොකද කරේ? මෙයාගේ යාළුවෙක්ම මේ බ්‍රිතාන්‍ය ජාතික සිරකාරයෙක් විදිහට අරන් ගිහිල්ලා තිබ්බා. නැවේ හිර කරගෙන හිටියා. ඊට පස්සේ මේ ෆ්‍රැන්සිස් ස්කොට් කී මේ ලෝයට ඕන වුණා මේ තමන්ගේ යාළුවාව නිදහස් කරගන්න. ඒකින්ද මෙයා මොකද කරේ? මේ බ්‍රිතාන්‍ය නැවකට ගියා සාකච්ඡා කරලා මේ සිරකාරයෝ හෝමාරු කරගන්න. ඒ ගිහිල්ලා බලපුවාම එයා දැක්කා මේ බ්‍රිතාන්‍ය ජාතිකයෝ කොහොමද මේ ඇමරිකානුවන් සිරකාරයෝ විදිහට නැව්වල ඉතාම ඒ කියන්නේ අමානුෂික විදිහට වද දීගෙන හිර කරලා තියන් ඉන්නේ කොහොමද කියලා මෙයා දැක්කා. ඒ දැක්ක වගේම තව සිද්ධියක් මෙයා දැනගත්තා. මෙයාලගේ සූදානමක් තිබුණා මේ බෝල්ටිමෝර් වල තියෙන මේ මැක්කෙන්රි පෝර්ට් එකට පහර දෙන්න. එතකොට බ්‍රිතාන්‍ය ජාතිකයෝ කිව්වා දැන් ඔයාට ආපහු ගොඩබිමට යන්න බෑ. අපි මේ යුද්ධය ඉවර වෙනකන් ඔයාලා යටත් වෙනකන් ඔයා මේ නැවේ ඉන්න ඕනේ කියලා මොකද කරේ? පොඩි බෝට්ටුවකට දාලා මෙයාව හිරකාරයෙක් විදියට හිරකාරයෙක් කියන්නේ එයාට යන්න දෙන්නේ නැතුව පොඩි බෝට්ටුවක දාලා නැවේ පිටිපස්සේ ගැට ගහලා තිබ්බා. මේ ෆ්‍රැන්සිස් ස්කොට් කී කියන ලෝයව මේ කලාකරුවා. ඉතින් ඒ වෙලාවේ මොකද කරේ? දැන් මෙයාලගේ ඉල්ලීම තමයි ඒ බෝල්ටිමෝර් ඒ මැක්කෙන්රි පෝර්ට් එකේ තිබුණා විශාල ඇමරිකන් කොඩියක්. ඒ අතින් මහපු කොඩියක් ඒක. ඒ කොඩියේ පළල අඩි 30යි. ඒ කොඩියේ දිග අඩි 40කට වැඩි. එච්චර විශාල කොඩියක්. මෙයාලා කිව්වා මේ කොඩිය පාත දාලා අපිට යටත් වෙන්න. ඒ යටත් වුණොත් තමයි අපි මේ සිරකාරයෝ නිදහස් කරන්න කියලා. ඉතින් එතනදී බ්‍රිතාන්‍යෝ කිව්වා මේ කොඩිය පල්ලෙහාට දාලා අපිට යටත් වෙන්න. එතකොට අපි මේ හිරකාරයෝ නිදහස් කරනවා කියලා. නමුත් ඒකට කවුරුත් කැමති වුණේ නැහැ. ඒක නිසා මොකද වුනේ අන්තිමේට එදා දවසක් හවස ඉඳලා එළි වෙනකන් ඔය බෝල්ටිමෝර් මැක්කෙන්රි පෝර්ට් එකට කාලතුවක්කුව මොකද ඒ වෙනකොට බ්‍රිතාන්‍ය විශාල නැව් ප්‍රමාණයක් ඒ වටේ තිබුණා. කාලතුවක්කු වලින් වෙඩි තියලා පුළුවන් තරම් බැලුවා මේක විනාශ කරන්න. ඉතින් මෙයාලට ඕනුනේ කොහොම හරි මේ කොඩිය පාත දාන්න. ඉතින් හැමෝම හිතුවේ මේ සියල්ල විනාශ වෙයි කියලා. ඉතින් මේ ගැහුව කාලතුවක්කු වල හැටියට කිසි කෙනෙක් ඉතුරු වෙන්න විදිහක් නැහැ. දැන් එළි වෙන කොහොම හරි රෑ යුද්ධේ පටන් ගත්තේ හවස පටන් ගත්තේ එළි වෙනකන් යුද්ධ කරා. කාලතුවක්කු හඬ විතරයි. ඉතින් ඒ වෙනකොට අර ලෝය අර හිර කරලා හිටියනේ අර පොඩි බෝට්ටුවක දාලා නැවේ කෙළවරේ. ලෝය ෆ්‍රැන්සිස් ස්කොට් කී මෙයා ප්‍රේ කර හිටියා අනේ මේ කොඩිය බිම වැටෙන්න එපා කියලා. ඉතින් කොහොම හරි උදේ පාන්දර වෙනකොට දැන් මේ කාලතුවක්කු ගහලා මේ නැව්වල තිබ්බ ඔක්කොම කාලතුවක්කුත් ඉවරයි. ඒ කියන්නේ වෙඩි බෙහෙත් ඉවරයි, ඔක්කොම ඉවරයි. එයාලට අන්තිමේට දැන් මෙයාලා හිතුවේ මේක ඔක්කොම විනාශ වෙලා ඇති කියලා. අන්තිමේට උදේ පාන්දර වෙනකොට ඉර පායගෙන එනකොට මෙයා දැක්කා මේ ෆ්‍රැන්සිස් ස්කොට් කී මේ ලෝය දැක්කා අර කළු ඒ කියන්නේ වෙඩි බෙහෙත් දුමාරේ අතරින් ඉර පායගෙන එනකොට මහා දැවැන්ත මේ පතාක දජය බිම වැටිලා නැතුව එහෙම ලෙල දෙනවා. අන්න ඒ වෙලාවේ එයා මොකද කරේ? ඒ දිහා බලාගෙන එයා ලිව්වා
කවියක්. ඒක තමයි අද ඔය ඇමරිකාවේ ජාතික ගීය විදිහට තියෙන්නේ. ඒක පහුකාලීනව තමයි ඒක ජාතික ගීය විදිහට තෝරාගත්තේ. ඒ වෙනකන් ඒක දේශාභිමානී ගීතයක් විදිහට තමයි තිබුණේ. ඉතින් ඒ ගීය තමයි අද ඔය ජාතික ගීය විදිහට ඇමරිකාවේ ගායනා කරන්නේ. ඕසේ කියලා. එතකොට බැලුවා මොකද මේ කොඩිය වැටිලා නැත්තේ? දැන් මෙච්චර කාලතුවක් ගහලා මේ කොඩිය අනිවාර්යෙන් ඒක මොකද මේ කොඩිය තිබ්බ පැත්තටත් මේක මේ කාලතුවක් වැදුණා අනිවාර්යෙන් මේ කොඩිය කැඩෙන්න ඕනේ. මොකද වෙලා තියෙන්නේ කියලා බැලුවා. බලනකොට මොකද වෙලා තියෙන්නේ? මේ මැක්කෙන්රි පෝර්ට් එක ඇතුලේ හිටපු අය. ඒ කියන්නේ ඉස්සෙල්ලාම මේ කට්ටිය කොඩිය අල්ලගෙන හිටියා. කාලතුවක් පාරේට මැදි වෙලා ඒ අය මැරෙනකොට තව පිරිසක් ඇවිල්ලා කොඩිය අල්ල ගන්නවා. මැරෙන ගානට මිනිස්සු ඇවිල්ලා මේ කොඩිය අල්ලගත්තා. මේ කොඩිය වැටෙන්න දෙන්නේ නැතුව මේක තියාගත්තා. උදේ වෙනකොට යන්තම් ටිකක් ඇලවෙලා තිබුණා මේ කොඩිය. හැබැයි කොඩිය බිම වැටුන්නේ නැහැ. ඒ කොඩිය ඇලවෙලා තිබුණේ කොහොමද? එදා ඒ හිටපු ඇමරිකන් ජාතිකයෝ සියලු දෙනා මරණයටපත් වෙලා හිටියා. ඒ අයගේ මලමිනී තමයි මල කඳන් තමයි මේ කොඩිය අල්ලගෙන තිබ්බේ. ඒ කියන්නේ ඔක්කොම මැරුණත් කොඩිය බිම වැටෙන්න දෙන්නේ නැතුව තමන්ගේ මල කඳ කොඩියට තියලා කොඩිය ආරක්ෂා කරගත්තා. ඉතින් අන්න ඒක ඇමරිකානු ඉතිහාසයේ දේශාභිමානය, ජාතිකත්වය, වීරත්වය, කැපවීම මේ කියන කාරණා වලට හොඳ සාක්ෂියක් විදියට අදටත් එයාලා අනුස්මරණය කරනවා, සිහි කරනවා. ඉතින් ඒකත් එක්කම මෙයාලා මේ ප්‍රේ කරානේ මේ කොඩියට. ඉතින් එයාලා විශ්වාස කරනවා මේ කොඩිය බිම වැටෙන්නේ නැතුව තියෙන්න ඒ ප්‍රේ කරපු එකත් එක පැත්තකින් උදව් වුණා කියලා. එතකොට ඉතින් ඒකත් එක හේතුවක් වුණා එයාලගේ ඔය විශ්වාසය වැඩි වෙන්න. මොකද ඔය ගීතයේ තියෙන එක කොටසක් තමයි ඔය දෙවියන් වහන්සේ පිළිබඳ විශ්වාසය ඇති වෙන්න ඔය ඒ විදිහට හදලා ගත්ත ඡේදයට හේතු වෙච්ච එකක් තමයි ඔය අර ෆ්‍රැන්සිස් ස්කොට් කී ඒ ලියපු ගීතය. එදා අර බැල්ටිමෝ යුද්ධයේ අවසාන වෙලාවේ පාන්දර එයා මේ කොඩිය දැකලා ලියපු ගීතේ කොටසක් තමයි අරගෙන තමයි In God We Trust කියන එක ඇමරිකාවේ ඒ කියන්නේ මෝටෝ එකක් විදියට ලියවෙන්න පටන් ගත්තා. ඒ වගේම තමයි ඇමරිකාවේ ඊට පස්සේ කාලෙකදී දවන්ත ආර්ථික අගාධයකට ඇද වැටුණා. ඒ කියන්නේ සෑහෙන දුප්පත් වුණා. ඒ වෙලාවේදී ඒ හිටපු අය කල්පනා කරා සමහර වෙලාවට අපි එච්චර ධාර්මික නැහැ. අපි එච්චර ආගමික නැහැ. ඉතින් ඒකත් එක හේතුවක් වෙන්න පුළුවන් අපේ දුප්පත්කමට කියලා හිතලා තමයි ওই සල්ලි වල එයාලා print කරන්න පටන් ගත්තේ In God We Trust කියලා. ඒ කියන්නේ එයාලගේ ආර්ථික අගාධයෙන් ගොඩ එන්න දෙවියන් වහන්සේ පිළිබඳ විශ්වාසය ඇති කරන්න තමයි ඒ විදියට print කරේ. ඉතින් මට කියන්න ඕන උනේ දැන් අද ලෝකේ ගත්තාම මේ ඇමරිකානු ව්‍යාප්තවාදය කියලා හුඟක් වෙලාවට අල්ලගෙන ඉන්නේ මේ භෞතික වශයෙන් ඇමරිකාවේ පේන්න තියෙන මේ භෞතික දියුණුව, තාක්ෂණයේ විද්‍යාවේ දියුණුව විතරයි. හුඟක් රටවල් විශේෂයෙන් ලංකාව වගේ අපේ රටවල් ගත්තාම අද ඒ කියන්නේ ආගම කියන එක දවන්ත විදියට ඒ කියන්නේ විවේචනය කරන්න පුරුදු වෙලා තියෙනවා. අනිත් එක තමයි ජාතිකත්වය කියන එක, දේශාභිමානය කියන එක සමහරලාට මිනිස්සු හිතන්නේ ඒක නරක දෙයක් විදිහට. හැබැයි අදටත් මේ අවුරුදු 250ක් පිරෙන වෙලාවේ මේ ඇමරිකාව ගොඩ නැගිලා තින්නේ ඔන්න ඔය දේවල් වලින්. ඒ නිසා අපේ නංගිලා මල්ලිලාට ඊළඟට අපේ තරුණ දුවදරුවන්ට ඒ වගේම විශේෂයෙන් දෙමව්පියෝ මේවා දැනගන්න ඕනේ. මොකද දෙමව්පියෝ මේවා දැනගත්තා මේවා යම් දවසක දරුවන්ට කියලා දෙන්න පුළුවන්. වැඩිහිටියෝ විදිහට ඔබ මේවා දැනගත්තාම ඒවෙන් තව කෙනෙක්ට යමක් කියලා දෙන්න පුළුවන් මේකේ තියෙන මේ සැබෑ ස්වභාවය මොකක්ද කියන එක. අනිත් එක තමයි
දැන් අපි හුඟක් අය හිතනවා මේ ඒ කියන්නේ දේශපාලනයට ආගම කියන එක අවශ්‍යම නැහැ කියලා. නමුත් ඔබ දන්නවා නම් ඔබ බැලුවොත් එහෙම ඇමරිකාවේ ඒ කියන්නේ මුල ඉඳලා අග වෙනකම්ම මේ රටේ හැම ඒ කියන්නේ රාජ්‍යයට සම්බන්ධ හැම තැනකම ප්‍රධාන පාඩය තමයි in God we trust කියන එක. ඒක හේතුව තමයි දෙවියන් වහන්සේ පිළිබඳව තියෙන විශ්වාසය මත තමයි මේ සියල්ල මේ රාජ්‍ය සම්පූර්ණ වශයෙන් එයාලා ගොඩනගන්නේ. නමුත් ඒකෙන් කියන්නේ ඒක මත එල්ලිලා ඉන්නවා. නමුත් ෆවුන්ඩේෂන් එකේ ඒක. මොකද ඕනම දෙයක ෆවුන්ඩේෂන් එක පේන්නේ නැහනේ. නිකන් ඊට උඩින් ගොඩ නගන දේවල් නේ පේන්නේ. ඉතින් ෆවුන්ඩේෂන් එක පේන්නේ නැහැ. හැබැයි හැමදේම අල්ලගෙන ඉන්නේ ෆවුන්ඩේෂන් එක. ඉතින් ඒ නිසා එදා කාලේ හැටියට එයාලාට තිබුණු විශ්වාසය තමයි දෙවියන් වහන්සේ. ඉතින් ඒ අනුව එයාලා දෙවියෝ හැමදේටම ඉදිරියෙන් තියාගෙන වැඩ කරන්න පටන් ගත්තා. ඉතින් ඒක තමයි එක පැත්තකින් ශ්‍රද්ධාව විදියට තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි කල්පනා කරන්න ඕනේ රටක් ගොඩනගනකොට ආර්ථික වශයෙන් ජාතික වශයෙන් රටක් ගොඩනගනකොට ඒ රට තුල ඉන්න ජනතාවගේ දේශාභිමානය, කැපවීම, වීරත්වය, විශ්වාසය මේ දේවල් මත තමයි රටක් ගොඩනගන්නේ. එහෙම නැතුව රටේ තියෙන දේවල් විනාශ කරලා රටේ තියෙන දේවල් වලින් යැපිලා ජීවත් වෙනවා නම් ඒක මං හිතන්නේ එහෙම જાතියකට රටක් ගොඩනගන්න පුළුවන් කියලා. ඉතින් ලෝකේ දියුණු වෙන ඕන රටකට අදටත් මේ අවුරුදු 250ක් තුල ගොඩනැගිච්ච මේ ඇමරිකානු සංස්කෘතිය අද ලෝකයේ වෙලාගෙන ඉන්න අලුත්ම ශිෂ්ටාචාරයක් වෙච්ච ඇමරිකානු ශිෂ්ටාචාරය ගොඩනැගලා තියෙන මූලික කාරණා තමයි ඔන්න ඕවා. ඒ නිසා අදටත් ඇමරිකාවේ ඔබ දන්නවා වීරත්වය කියන එක, කැපවීම කියන එක, ප්‍රෞಢත්වය කියන එක, අභිමානය කියන එක ඒ දේවල් තමයි හැම දෙයක් ඉස්සරහින්ම තියෙන්නේ. ඒ නිසා ඒක පුද්ගලිකගේ චරිතය සංවර්ධනය කරන්නත්, සමාජයක දියුණුවටත්, රටේ පැවැත්මටත්, රටේ අනාගතයටත් අවශ්‍ය වෙන මූලික කාරණා විදියට තමයි සලකන්නේ. ඉතින් ඒ නිසා මේ ඉතිහාසය හරියට දැනගත්තොත් මං හිතන්නේ ඒක අනාගතයේ ගොඩනගන්න හුඟක් ඉවහල් වෙනවා. ඉතින් අපේ රටවල් වල ඉන්න විශේෂයෙන් අපේ රටවල් දැවන්ත ආර්ථික අගාධයන් වලට ඇද වැටිලා බිඳ වැටිලා ආපහු යන්තම් පණ ගහගෙන ඉන්නේ. ඒ නිසා බලන්න මේ රටේ ඇමරිකාව ආර්ථික වශයෙන් බිඳ වැටෙනකොට සල්ලි වල ගොඩ ගැහුවා. ඒ කියන්නේ සල්ලි වල print කරා in God we trust කියලා. ඒකේ එකක් තමයි අර මම මුලින් කිව්වා වගේ එයාලා ආගමික විශ්වාසය ඇති කරා. ඉතින් ඒ වගේ දැන් බැරි වෙලාවත් අපේ රටවල වල ආර්ථික අපහසුතාවයක් එනකොට සල්ලි වල ගැහුවා නම් එහෙම බුදු සරණයි කියලා ඊට පස්සේ ඉතින් ඕක මහා විප්ලවයක් ඇති කරන කාරණයක් වෙනවා. නමුත් මිනිස්සුන්ගේ අධ්‍යාත්මය කියන එක ඉතාම බලපානවා. මිනිසුන්ගේ අධ්‍යාත්මික හැසිරීම, මිනිසුන්ගේ අධ්‍යාත්මික විශ්වාසය කියන එක මේ භෞතික ජීවිතය සකස් කරන්න, භෞතික දීචය ගොඩනගන්න ඉතාම වටිනවා. ඒ නිසා හැමදෙනා මේවා ගැන කල්පනා කරලා තමන්ගේ ජීවිතයත් ඒ වගේම අනාගතයට ඉන්න දරුවන්ටත් මේවා කියලා දෙන්න. ඉතින් ඔන්න ඇමරිකාවේ වසර 250ක ඉතිහාසයේ නිදහස් සමරන වෙලාවේ ඇමරිකාව සම්බන්ධයෙන් අපි ඇක්ටන් පන්සලේ ඉඳලා මේ විස්තරය ඔබට සඳහන් කළා. ඉතින් හැමදෙනාට තෙරුවන් සරණයි.